ආයුබෝවන් Windows Seat Stories YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ගුවන් ගමන් වලට කැමති. ඒ වගේම ගුවන් ගමන් අතර වාරයේදී මම බොහොම සතුටින් අත්දැකපු දේවල් තමයි ඔයාලත් එක්ක මේ බෙදා ගන්න හදන්නේ. මේ channel එකේ ගුවන් ගමන් ගැන විතරක් නෙමෙයි, තව තව බොහෝ දේවල් ඔයත් එක්ක ඉදිරියේදී ෂෙයා කරගන්න මම බලාපොරොත්තු වෙනවා. මේ තියෙන්නේ බීජිං එයාපෝට් එකේ ඉඳලා කොරියාවලට යන අතරමඟදී ගත්ත වීඩියෝස් දෙකක එකතුවක්. අපි මේ ගමන් කරන්නේ සීත ඍතුවේදී. පොඩ්ඩක් හොඳට බලන්න. පල්ලෙහෙන් ඔයාලට පෙනෙයි තැනින් තැන හිම මිදිලා තියෙනවා. දුඹුරු පාරට පෙනුනත් සමහර තැන්වල ඔයාලට දකින්න පුළුවන් වෙයි හිම මිදිලා තියෙනවා. දැන් අපි ටික ටික බීජිං එයාපෝට් එකෙන් බීජිං වලින් එළියට යනවා. දැන් ඔයාලට දකින්න තියෙන්නේ මහ මුහුද. මේ වෙලාවේ නම් ටිකක් මීදුම වැඩි. හැබැයි වුණාට හරිම ලස්සනයි. තව පොඩ්ඩකින් ඔයාලට බලන්න පුළුවන් වෙයි අහසේ වලාකුළු ලස්සනට පුළුන් රොදක් වගේ රැඳිලා තියෙනවා. ඔන්න දැන් තියෙන්නේ ඒක. අපි මේ ඉන්නේ වලාකුළු වලටත් වඩා උඩින්. සීත ඍතුවේදී සීත කාලගුණය තියෙන වෙලාවේදී ඔන්න ඔහොම තමයි අපිට වලාකුළු දකින්න හම්බ වෙන්නේ. ඉතින් ඔයාලා හැමෝටම මේ වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට බොහොම ස්තුතියි. නැවත වීඩියෝ එකකින් හමු වෙමු.